පහුගිය දවස්වල දිගටම කතා කළේ භික්ෂුන් වහන්සේගේ ජීවිතය සම්පූර්ණ කිරීම පිණිස උමනා මූලිකම ධර්මය ධර්ම අවබෝධ කිරීමේ කැමැත්ත. භික්ෂුවක් කියන්නේ මුළුමනින්ම නිවන අරමුණු කරගත් කෙනෙක්, විමුක්තිය අරමුණු කරගත් කෙනෙක්, නිවන පිණිස කටයුතු කරන කෙනෙක්, විමුක්තිය පිණිස කටයුතු කරන කෙනෙක්, ආරෂ්ඨංග මාර්ගයේ අනුගමනය කරන කෙනෙක්, රාග ද්වේෂ මොහ දුරු කිරීම පිණිස මඟට පැමිණෙන කෙනෙක්, ඒ සඳහා වෑයම් කරන කෙනෙක්, ඒ ඉලක්කෙහි යුක්ත කෙනෙක් වෙන කෙනෙක් නෙවෙයි. එතකොට ඒ සඳහා ඔහුට තිබෙන ප්‍රධානම සුදුසුකම එහෙම නැත්නම් ඌමනාව තමයි ඒ රාග ද්වේෂ මොහ දුරු කරන්න ඕන කියන බලවත් ඡන්දය, බලවත් කැමැත්ත, ඌමනාව. ඒ ගැන තමයි අපි පහුගිය කාලේ දිගට කතා කළේ. එතකොට ඡන්දය ඇති කර ගැනීම, ඡන්දය කියන ධර්මතාවයේ වැදගත්කම ගැන අපි බහුල වශයෙන් කතා කළා. ඒ ඡන්දය ඇති කර ගැනීම ගැන යම් දැනුමක්, තේරුම් කර ගැනීමක් තමයි අපි අවසානයේට කතා කළේ නේද? ඡන්දය ඇති කරගන්නේ කොහොමද කියන එක ගැන නේ ගොඩක් අයට තියෙන අමාරු තේරෙන්නේ නැති නේද? ඡන්දය ඇති කර ගැනීම කොහොමද ඡන්දය ඇති වෙන්නේ? ඡන්දය ඇති වෙන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේගේ වචනේ ඇහුම්කන් දීමෙන්, බුද්ධ වචනේ පිළිගැනීමෙන් ඡන්දය ඇති වෙනවා. බුදුරජාණන් වහන්සේගේ අවබෝධය පිළිගැනීමෙන්, ඒ අවබෝධයේ ශ්‍රද්ධාවෙන් අදහා ගැනීමෙන් ඡන්දය ඇති වෙනවා. ලෝකයේ ගැන පිරුණු සම්පූර්ණ අවබෝධයේ, පිරිසිදු අවබෝධයේ බුදුරජාණන් වහන්සේ සතුයි. ඒ අවබෝධය තමයි ධර්මයේ විදිහට අපට විස්තර කරන්නේ. ඒ ධර්මයේ අහනකොට ලෝකේ යථාර්ථය ඇත්ත ඇතිසැටියෙන් මෙයයි කියලා අපට දැනුමක් ඇති වෙනවා. ලෝකේ යථාර්ථය තමයි සියලු සංස්කාර අනිත්‍යයි. සංස්කාරවල අනිත්‍ය බව, අස්තිර බව, අස්වැසීම් රහිත බව ලෝකයේ ස්වභාවයක්. නේද? අන්නේ ස්වභාවය තේරුම් ගන්නට පුළුවන් ධර්මය හොඳින් අහන, ධර්මය පිළිගන්න කෙනාට. අස්තිර දේවල්, අනිත්‍ය දේවල් ගැන දැනගන්නකොට ඒ දේවල් අස්තිරයි, අනිත්‍යයි, අස්වැසීමකින් තොරයි කියලා යමෙක් පිළිගත්තොත් ඊට පෙර යා තුළ තිබුණු ඒ දේවල් වල වටිනාකමක් තියෙනවා කියලා අගය කිරීමක් ගැන ඔහුට තිබුණනේ හිතක්. අන්නේ හිත නැති වෙලා යනවා. ඒ අගය කිරීමේ ස්වභාවය නැති වෙලා යනවා. එතෙන් පටන් ඔහු තුළ තියෙන්නේ අගය කිරීමට නෙමෙයි, අගය කිරීම නෙමෙයි. ඒකේ ආදීනව කල්පනා කරනවා එතෙන් පටන් සිද්ධ වෙන්නේ. ඊතරේ අගය කරන ස්වභාවය නැති වෙලා ආදීනව දකින්න ස්වභාවය ඇතිවීමට කියනවා නිබ්බිදාවටපත් වෙනවා කියලා. නේද? ඒ ගැනම අපි ඒ ස්වභාවයම අපි සාමාන්‍යයෙන් විවහාර කරනවා කලකිරෙනවා කියලා. ඊළඟට සංවේගයටපත් වෙනවා, එපා වෙනවා. එහෙම සාමාන්‍ය භාෂාවෙන් එපා වෙලා යනවා කියලා කියන්නේ. ඒතර එපා වෙලා යනවා කියලා අපි සාමාන්‍යයෙන් ව්‍යවහාරය කළත් ඊතරදී වෙන්නේ එපා වීමක් තමයි. නමුත් ඒක එපා වෙන්නේ නිකන් මේ తాවකාලික ස්වභාවයක් නෙමෙයි මෙතනදී තියෙන්නේ. නිබ්බිදාව කියලා කිව්වහම එතෙන්ද එපා වෙන්නේ අපිට මේ සාමාන්‍යයෙන් බඩ පිරුණාම කැම එපා වෙන්නේ. හොඳටම බඩ පිරෙනවා. එතකොට කැම එපා වෙලා යනවා. එහෙම නැත්නම් කෑමේ සුවඳ දැනිලා දැන් උයන කට්ටිය කියන්නේ මට කෑම එපා වෙලා කියලා. ඒ වගේ එපා වීමක්. එහෙම එපා වීමක් නෙමෙයි. ඒ නිසා එපා වෙනවා කියන වචනේ එච්චර සුදුසු නෑ එතෙන්. ඒ අර්ථය සුදුසු නැත්නම් මොකද අපි ඒක ඒ වචනේ ඊටාම ප්‍රාථමික දේවල්ට භාවිත කරලා
ඒක අර්ථවත් දෙයකට භාවිත කරන්න බෑ. ඒ කියන්නේ අපි නු රෙද්දක් දූවිලි පිහින්ට අරගෙන, දැලි අල්ලන්න අරගෙන, වලං අල්ලන්න ගත්ත රෙද්දා තියෙනවා. ඒ රෙද්ද මූණ පිහින්ට ගන්න බෑනේ. ආන් ඒ වගේ. එපා වෙනවා කියන වචනේ ඊටාම සාමාන්‍ය දෙයකට භාවිත කළා ඒක වැදගත් දෙයකට භාවිත කරන්න අමාරුයි. ධර්මයට භාවිත කරන්න අමාරුයි මේ වචනේ. පැහැදිලිද? නැත්තම් ඒක හරි. දැන් රෙද්දම කියමුකෝ. රෙද්ද අපිට අඳින්න පුළුවන්, මූණ පිහින්න පුළුවන්. නමුත් ඒ රෙද්දෙන් අපි දැලි පිහලා නා. කල්ැතුම දැලි පිහලා එකේ. එහෙනම් අසුචි පිහලාලා. දැන් අපිට මූණ පිහින්න බෑනේ. අන්න ඒ වගේ එපා වෙනවා කියන වචනේ අපි බාල දෙයට භාවිත කරලා ගොඩාක් භාවිත කරලා දැන් කෑම කන්න බැන්න මට එපා වෙලා තියෙන්නේ. අපි හිතමු අපිට මේ මොන හරි යමක් ඉල්ලලා අපිට උදව්වක් කරේ නැති මිනිස්සෙක් ඉන්නවා. මට ওই මිනිස්සු එපා වෙලා තියෙන්නේ කියනවා. ඒතර මේ වචනය අපි දුර්වල දෙයට භාවිත කළා නේද? අන්නේ නිසා මේ වචනය අග්‍ර අර්ථයේ පිණිස යොදන එක සුදුසු නෑ. හොඳ මදි ගැලපෙන්නේ නෑ. ඒ නිසා එපා වෙන කියන වචනේ ගන්න එපා. ඒ වගේම තමයි මේ කලකිරෙනවා කියන වචනේත් එහෙම භාවිත වෙලා තියෙනවා මේ ගොඩක් වෙලාවට. නේද? අර රෙදි කෑල්ල හොඳ රෙද්ද අසුචි පිහින්න ගත්තොත් එහෙම ආයෙ භාවිත කරන්න බෑ නේද? හොඳ දෙයකට ඒක. අලුත්ම රෙද්ද කියන්නේ අලුත්ම රෙද්ද අසුචි පිහින්න ගන්නවා. ඒක අලුත් උනත් ආයෙ මූණ පිහින්න ගන්න බෑ. ගන්න කැමති නෑ, සුදුසු නෑ. අන්න ඒ වගේ දැන් අර එපා වෙන කියන වචනේ නිබ්බිදාව කියන වචනේට හේ අර්ථය සඳහා ගැනීම සුදුසු මදි. ඒ වගේ තමයි මේ කලකිරෙනවා කියන වචනේත් අපි සාමාන්‍ය ව්‍යවහාරදී ගොඩාක් අරන් තියෙනවා. එක එක දෙයට ගන්නවානේ. මට ওই මිනිස්සයා ගැන කලකිරලා තියෙන්නේ කියලා සමහරට බිරිඳ ස්වාමියාට කියන වෙලාවල් තියෙනවානේ. ස්වාමියා බිරිඳට කියනවා. සමහර ළමයි ගැන දරුවෝ මේ දෙමාපියෝ ගැන මට මේ ළමයි ගැන කලකිරලා තියෙන්නේ කියනවා. සමහර දෙමාපියෝ ගැන ළමයි කියනවා මට මේ අම්මා තාත්තා ගැන කලකිරලා තියෙනවා නේ. එහෙම නැත්නම් අපි ඒ වගේ මේ ඊටාම සාමාන්‍ය දේ සඳහා මේ වචන පාවිච්චි කරලා තියෙන ගොඩාක් කල් භාවිත වෙලා. දැන් තුආයේ කෙරවලකින් අසුචි පිසන ඒ කෙරවල අයින් කරලා අනිත් ටික ගන්න පුළුවන්. එහෙමත් මේවා බහුල වශයෙන් සාමාන්‍ය විවහාරයට අරගෙන තියෙනවා. සාමාන්‍ය ඊටාම ප්‍රාථමික විවහාරයට අරන් තියෙන භාෂාව ධර්මයේ අර්ථයට යොදපු ගමන් ඒ ධර්මයේ බාල ගතියක් මිනිසුන්ට පේනවා. ඒ නිසා අපි මේ වචන භාවිතයේදී අපි පරිස්සමෙන් ඕන ඒ අර්ථය ගන්න. ඒ නිසා නිබ්බිදාව කියලා කිව්වහම අපි තේරුම් ගන්න ඕන අපි යමක ආස්වාදයෙන් සතුටු වෙමින් හිතපු ස්වභාවයක් තියෙනවනේ. අන්නේ සතුටින් ස්වභාවය නැති වෙලා යෑමක්. ඒතර ටිකක් විස්තරාත්මක අර්ථ ගන්න වෙනවා. එක වචනෙන් අර්ථ ගන්න ගියාම තමයි අපි අර දුර්වල අර්ථයකට යන්නේ නේද? ඒ නිසා නිබ්බිදාවට පත් වෙනකොහම අපිට සිද්ධ වෙන්නේ මොකද්ද? කලින් අපි ලොකුවට අගය කරමින් හිටියා. ආස්වාදයෙන් සතුටු වෙමින් හිටියා. නමුත් එහි ඇත්ත දැනගත්තන් පස්සේ ඒ සතුට ස්වභාවය නැති වෙලා යනවා. ආන්ගේ ස්වභාවය නිබ්බිදාව කියලා තේරුම් ගන්න. එතකොට මොකද්ද වෙන්නේ? ආදීනව තමයි සිහියට එන්නේ. අපේ මිත්‍රයෙක් ඉන්නවා. ඒ මිත්‍රයා ගැන අපි ඊටාම හොඳින් තේරුම් අරන් ඉන්නවා. නමුත් විශ්වාසවන්ත කෙනෙක් ඇවිල්ලා කියනවා ওই මිත්‍රයා මේ අපිට යම් හතුරුකමක් කරන්නට ඉන්නවායි කියලා ඊටා විශ්වාසවන්ත කෙනෙක් වුණ අපට කියනවා. දැන් අර කලින් තිබුණු මිත්‍ර භාවය අපේ හිතේ තියෙනවද? ඒ විශ්වාසය තියෙනවද? නෑ නේද? ආන් ඒ වගේ. අපි ගොඩාක් අගේ කර ඉන්න දේවල් තියෙනවා නේද? මේ කෙස් ටික, ලොම් ටික, දත් ටික, නාසය, ඇස කන දිව ශරීරය. මේවා ගැන අපි හරි සතුටින් මේවා අපිට බොහොම අස්වැසීම් ඇති කරන දේවල්. අපිට මේන් පිට සැනසීමක් නැහැ. අපිට විශාල සහනයක් තියෙනවා මේන් කියලා අපි හිතන් ඉන්නවා. ඒ වගේම ගේ දොර ඉඩ කඩම, යාන වාහනය, ධන ධාන්‍ය මේ සියල්ල ගැන අපි හිතන් ඉන්නවා. අපිට මේවායින් අස්වැසීමක් තියෙනවා, සැනසීමක් තියෙනවා. අපිට ආරක්ෂාවක් තියෙනවා. මෙහෙම අපි හිතනවා. එතන අපි ඒ ගැන අගය කිරීමක් අපිට තියෙනවා, වර්ණනා කිරීමක් තියෙනවා. ඒ ගැන නේද?
අගය කරන හිතනවා, හිතෙන් අගය කිරීමක් තියෙනවා, වචනෙන් අගය කිරීමක් තියෙනවා, ප්‍රාර්ථනා කිරීමක්, ඒ බඳු දේවල් යලි යලි ලැබේවා. නේද? අපේ හිතවතුන්ටත් ඒව ලැබේවා කියලා පතනවනේ. මොකද ඒ ගැන අපි දන්නවා හොඳයි. අපිට තේරෙන හොඳයි කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ මේ ලෝකේම අවබෝධ කරගෙන ඇත්ත ඇතිසැටියෙන් දැනගෙන අපට කියනවා ඔබ ඔබේ ආරක්ෂාවට හොඳයි කියලා හිතන දේ සැබෑ ආරක්ෂාවක් සලසන්නේ නැහැ. අසමර්ථයි. ඔය දෙයින් ඔබට සැබෑම පිළිසරණක් ලැබෙන්නේ නැහැ. ඔබ හිතන විදිහේ අස්වැසීමක් ඕකෙන් ලබන්න බෑ. මක් නිසාද? ඕවා අස්තිරයි. ඕවා කැඩෙනවා, බිඳිනවා, වෙනස් වෙලා යනවා. වෙනස් වෙන ස්වභාවයක් තියෙනවා. ඒ නිසා ඔබ හිතන විදිහේ අස්වැසීමක් ඕකෙන් ලබන්න බෑ කියනවා. ඒතර අපි මේ වචනේ ඇහුම්කන් දුන්නොත් කලින් හිතුවට වඩා වෙනස් කවදාවත් නොසිතපු වචනයක්, කවදාවත් නොහිතපු දෙයක්. අපි එතෙක් හිතන් හිටියේ මුළුමනින්ම අපට ආරක්ෂාව තියෙනවා, මුළුමනින්ම අස්වැසීම තියෙනවා කියලා අපි දැඩිව අරගෙන ඉන්නවා. දැන් ඊට හාත්පස වෙනස් වචනයක් අහනකොට අපි ඒ ගැන ඇහුම්කන් දුන්නොත් අපේ හිතපු විදිහ වෙනස් වෙනව නේද? වෙනස් වෙනව නේද? හිත විදිහ වෙනස් වෙනවා. ඒතර අපි කලින් අපි අගය කිරීමක් තිබ්බනම් දැන් අපි අගය කිරීම කරන්න එක වතාවක් දෙවතාවක් නෙවෙයි ආයෙ බලනවා නේද? අපි අර වචනේ ඇහුවේ නැත්තම් දිගට මේක අගය කරා යනවා. නමුත් අපි ඒ වචනේ අපේ හිතට ගියා නම් අපි කල්පනා කරනව නේද? ඒ කියන්නේ හොයලා බැලීමක් අපිට ඇති වෙනවනේ. සොයලා බලනවා මේක ඇත්ත වද්ද? හොයලා බලමු කියලා හිතෙනවා. එතන අපි යලි යලි අහද්දී යලි යලි මේ වචනේ අහනකොට අපට තේරෙනවා අපට යම් මිදිකින් පිළිගැනීමක් ඇති වෙනවා මේක ඇත්ත නේන්න. එතන අපේ අර කලින් තිබුණු විශ්වාසය මොකද වෙන්නේ? කලින් අපිට මේ දෙයින් ආරක්ෂාවක් තියෙනවා. මේ ඇහැ කන නාසය දිව ශරීරය සිත රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු මේ වයින් ආරක්ෂාවක් තියෙනවා, පිළිසරණක් තියෙනවා. මේ වයින් තමයි අපිට අස්වැසීමක් තියෙන්නේ, සැනසීමක් තියෙන්නේ කියලා අපි පිළිගත්තනේ. අපි සතුටු වුණා, අගය කරා. ඒයින්ම සතුටු වෙමින් ඉන්නවා. පතනවා, ප්‍රාර්ථනා කරනවා. ආඩම්බර වෙනවා. අපේ හිතවතුන්ටත් මේවා ලැබේවා කියලා හිතනවා. ඒ සතුරු සිතින් කරපු ප්‍රාර්ථනා අගය කිරීම නවතලා දැන් අර භාග්‍යතුන් වහන්සේ කිව්ව දේ ඇත්තද කියලා හොයලා බලන්න පෙළඹෙනවා. ඒ වචනේ ඇහුවට පස්සේනේ. ඒ හොයලා බලද්දීම ඒක ඇත්තද කියලා හොයලා බලන්න පෙළඹෙනකොටම හොයලා බලද්දීම අර අගය කිරීම පැත්තකින් තියලා නේද හොයලා බලන්නේ. තේරුණාද? අපි හිතුව මොන හරි අපි රස කෑමක් කකා ඉන්නවා. රස කර කර කකා ඉන්නවා. ඒතර අම්මා හරි තාත්තා රෙවිලා කියනවා මේ ඔය කණේක ඔක විසක් තියෙනවා. එහෙම නැත්නම් ඔක කන්න එපා මේ බිම වැරලා තිබුණ එකක් ඔකේ වැලි ගෑවිලා තියෙනවා. කියලා අම්මා කියනවා. ඒතර අපි ඒක ගණන් නොගත්තොත් මොකද වෙන්නේ? එහෙම්ම කාගෙන යනවා. ඒක ගණන් ගත්තා නම් අපි ඒක පිළිගත්තා නම් මොකද කරන්නේ? ඒ කණේක නතර කරනවා කියලානේ. නතර කළා ඇත්තද බලනවානේ. ආන් ඒ වගේ තමයි බුදුරජාණන් වහන්සේ අපිට මේ ලෝකේ ඇත්ත ඇති සැටින් කියලා දෙනවා. කියලා දෙන්නේ මොකද්ද? අපි යම් දෙයක්ද අපේ ආරක්ෂාව කියලා එකතු කරන් හිටියේ, පිළිගත්තේ, රැස් කරන් හිටියේ, අපේ කියලා තියන් හිටියේ. අපට පිළිසරණක් තියෙනවා, සැනසීමක් තියෙනවා. එහෙම නැත්නම් අපිට අස්වැසීමක් තියෙනවා කියලා අපි අපේ කියලා හිතපු දෙයක් තියෙනවානේ. ඒ ගැන අපි අගය කර කර අපි ප්‍රාර්ථනා කර කර හිටියා. භාගතුන් වහන්සේ අපට පෙන්වා දෙනවා ඔබ ඔය අගය කරන ඔබට පිළිසරණක් තියෙනවා කියලා හිතන ඔබට අස්වැසීමක් තියෙනවා කියලා හිතන දේ ඔබ හිතන විදිහට ඔබට අස්වැසීමක් නැහැ. ඔක මුලාවක්. මම නිකන් නෙමෙයි කියන්නේ මං ඔය කියන දැනගෙනයි කියන්නේ. ඕක අස්වැසීමක් නැහැ කියන්නේ නිකන් නෙමෙයි. ඕක අස්තිරයි. ඕක අනිත්‍යයි. අනිත්‍ය අස්තිර දෙයින් අස්වැසීමක් ලබන්න බෑ. ඕක කැඩිලා බිඳලා ගියන් පස්සේ ඔබ හිතන ආරක්ෂාවක් නැහැනේ.
කියලා අපට කියනවා. දැන් අපිට ඕක ওই වචනේ හිතට ගියා නම් අපි මොකද කරන්නේ? ඒක අගය කරන ස්වභාවයෙන් අතර කළා ඒක ඇත්තද කියලා හොයලා බලනවා. හොයලා බලනකොට මොකද වෙන්නේ? ඒක ඇත්තයි කියලා පේනවා. එහෙනම් අර වචනේට ඇහුම්කන් දීම තමයි ශ්‍රද්ධාවෙන් අදාහ ගන්නවා කියලා කියන්නේ. ශ්‍රද්ධාවෙන් අදාහගත්ත කෙනා අනිවාර්යෙන්ම හොයලා බලනවා. ශ්‍රද්ධාවෙන් අදාහ නොගත්තා නම් හොයලා බලන්නේ නැහැ. පෙර පුරුද්දටම යනවා. දැන් ඔබට ශ්‍රද්ධාව කියන වචනේ තවදුරටත් තේරෙන්නේ නැතිනේ. ශ්‍රද්ධාව තවදුරටත් තේරෙනවද නේද? ඒ විදිහට තේරුම් ගන්න. ඔබත් කලින් පුරුද්දටම මේ අගය කරගෙන සතුටු වෙමින් යනවා නම් මේ ඇහ කන නාසය දිව ශරීරය සිත එහෙම නැත්නම් මේ රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු එහෙම නැත්නම් මේ තම තමාගේ භවභෝග සම්පත් අනතුණු තානාන්තර පිළිගැනීම එහෙම නැත්නම් තමාට තේරෙනවා දන්නවා වැටහෙනවා ওই වගේ දේවල් එහෙනම් මට මතක තියෙනවා මට මතක නැහැ මට මේක පුළුවන් අරක පුළුවන් ඒ වගේ දේවල් ඒ හැම දෙයක්ම තමන් යලි තවදුරටත් ඒ වගේ කරමින් ඒවෙන් ආඩම්බර වෙමින් සතුටු වෙමින් යනවා නම් හිතන්නේ අර භාග්‍යතුන් වහන්සේගේ වචනය ඇහිලා නැහැ කියලා තේරුම් ගන්න. පැහැදිලි. එහෙනම් ඒ අපිට පිළිසරණක් තියෙනවා ආරක්ෂාවක් තියෙනවා අපට යම් අනාගතයක් තියෙනවා කියලා හිතන්නේ නේ. අපිට අනාගතය තියෙනවා. අපට සනසීමක් තියෙනවා. මේ විදිහින් අපි අපේ යම් දේවල් තියන් ඉන්නේ. ආන් ඒ දේවල් ගැන අගය කිරීම පෙර විදිහටම තියෙනවා නම් ඊටත් වඩා තියෙනවා නම් මොකද අපි තේරුම් ගන්න ඕනේ? බුද්ධ වචනේ හිතට ගිහිල්ලා නැහැ තාමත් කියලා හිතන්න ඕනේ. පැහැදිලිද මං කියන්නේ? ඉතින් අද මේ අපි තවත් දේශනාවක් කියලා දෙන්න කල්පනා කළා. මේ දේශනාවේ තියෙන කරුණු සියල්ලම කියලා දෙන්නේ කතා කරන්නේ අනිත්‍ය කියන වචනය අපි භාවිත කරන්න ඕන. අනිත්‍ය ධර්මය අපි තේරුම් ගන්න ඕන. අනිත්‍ය කියන ධර්මය භාවිත කරන්න ඕන. අනිත්‍ය විදියට ලෝකේ දකින්න පුරුදු වෙන්න ඕන. ලෝකයේ තුල තියෙන අනිත්‍ය අපි තේරුම් ගන්න ඕන. අනිත්‍ය තේරුම් ගනිමින් අනිත්‍ය විදියට සිතෙන් වඩන්න පුරුදු වෙන්න ඕන. ඉතින් ඒ විදිහට අනිත්‍ය තේරුම් ගත්තොත් අනිත්‍ය වැඩුවොත් අපේ සිතේ යම් දේ කෙරෙහි බැඳීම් ඇති වෙලා තියෙනවා නම් අන්නේ බැඳීම් ක්‍රමයෙන් බැහැර වෙලා බැඳීම් බැහැර වීම නිසා බැඳීම නිසා තිබුණ යම් දුක් පීඩා දුර වෙලා යනවා. ඉතින් අපිට තියෙන දේ තමයි මේ අනිත්‍ය කියන දේ. මොකක්ද අනිත්‍ය කියලා ගොඩක් අයට නොතේරුම්කම තියෙනවා. මම පහුගිය දවස්වල අපි කළ දේශනා තුළ ඉගෙනගත දේශනා තුළ අනිත්‍ය කියන ධර්මයේහි ස්වභාවය යම් දුරකට නෙමෙයි සෑහෙන දුරකට ඔබට තේරෙන්න ඇති කියලා මම හිතනවා. ඊළඟට සංස්කාර සියලු සංස්කාර ඒ වගේ ධර්මයන් ගැන අපැහැදිලි බවක් තිබ්බනම් පැහැදිලි නැති බවක් තිබ්බනම් ඒවා පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. නේද? ඒ මූලික වශයෙන් අපි තේරුම් ගන්න ඕන මූලික වශයෙන් සිහි කරන්න ඕන ධර්මයන් අපි තේරුම් අරන් නැත්නම් එහි අර්ථය අපි තේරුම් අරන් නැත්නම් කවදාවත් අපිට ධර්මයට එන්න බෑ. මොකද අපි සංස්කාරවල අනිත්‍ය බව අස්තිර බව තේරුම් ගත යුතුයි පිළිගත යුතුයි. ඒ සංස්කාර අනිත්‍ය විදියට අපි දකින්න අසමර්ථ වුණොත් යම්ම සංස්කාරයක් නිට්ටය වශයෙන් දකින්න පුරුදු වුණොත් මොකද වෙන්නේ? කිසියම් සංස්කාරයක් නිට්ටයයි කියලා අපි තේරුම් ගන්න ඉන්නවා හිතමින් ඉන්නවා. එතන මොකද වෙන්නේ?
ඈ අනුලෝමිකව ශාන්තියටපත් වෙන්නේ නැහනේ. යම්ම සංස්කාරයක් නිට්ටයයි කියලා සිහි කරමින් ඉන්නවනම් ධර්මයට අනුකූලව ඉවසීමටපත් වෙන්නේ නැහැ. ඉවසීමෙන් යුක්ත වෙන්නේ නැහැ. ඒතවර ධර්මෙහි බැස ගැනීමක් වෙන්නේ නැහැ නේද? ඒ නිසා භාගතුන් වහන්සේ අපට පෙන්වා දෙන්නේ කොහොමද? සීල සංස්කාර අනිත්‍යයි කියලා දකිමින් ඉන්නවනම් ධර්මයට අනුකූලව ඉවසීමටපත් වෙනවා කියන එක සිද්ධ වෙනවා කියනවා. ඒතර අපි සියලුම සංස්කාර මොනවද? ඒවා අනිත්‍යයි කියන්නේ අනිත්‍ය විදිහට අපි තේරුම් ගන්න ඕන කොහොමද කියලා අපි දැනගන්න ඕනේ. ඒ නිසා මේ අනිත්‍ය ස්වභාවය ගැන යමක් අනිත්‍යයි කියන්නේ කොයි වගේද? එහෙම නැත්නම් අනිත්‍ය විදිහට තේරුම් ගන්න ඕන මොනවද කියන කරුණ ගැන තවදුරටත් යම් දුරකට කතා කරන්න අපි කල්පනා කළා. අද අපි තෝරගත්තේ අංගුත්තර නිකාය 6 ග්‍රන්ථයේ තිබෙන කිං දිට්ඨික සූත්‍රය. කිං දිට්ඨික සූත්‍රය අංගුත්තර නිකාය 6 පොතේ තියෙන්නේ. මේ සූත්‍රයේ තියෙන සියලුම කරුණු අපි කතා කරන්නේ ඉතා ස්වල්ප කරුණු කීපයක් විතරක් කතා කරන්න කල්පනා කරා. මොකද මේ අනික් හැම කරුණක්ම අවශ්‍ය වෙන්නේ නැහැ කියලා හිතනවා මට මේ දැනට. එනිසා මේ දීර්ඝ දේශනාවක් අපි මේ කරුණු කීපයක් විතරක් කතා කරන්න කල්පනා කරයි. මේ දේශනාව සිද්ධ වෙච්ච කාලේ භාගතුන් වහන්සේ වැඩ සිටියේ සවැත් නුවර ජේතවනාරාමේ අනාථපිණ්ඩික සිටුවරයාගේ ආරාමයේ සිටියේ. එක් දවසක් අනාථපිණ්ඩික සිටුවරයා භාගතුන් වහන්සේ බැහැ දකින්න ඕන කියලා කල්පනා කළා ජේතවනාරාමයට පිටත් වුණා. හැබැයි එතුමා පිටත් වුණේ දහවල කාලෙදී. මේ පිටත් වෙනකොට එතුමාට කල්පනා වුණා දැන් කාලය මධ්‍යහන කාලය දහවල කාලය භාගතුන් වහන්සේ විවේකයෙන් වැඩ ඉන්න කාලය. දැන් භාගතුන් වහන්සේ මුණ ගැසීමට සුදුසු මදි. කාලේ නෙවෙයි මේක. කියලා එතුමාට තේරුණා. නමුත් එතුමා දැන් පිටත් වෙන්න ජේතවනාරාමයට යන්න පිටත් වෙලා. යන අතරමඟ තමයි කල්පනා වුණේ දැන් භාගතුන් වහන්සේ විවේකයෙන් ඉන්නේ. දැන් භාගතුන් වහන්සේ මුණ ගැසීම සුදුසු නෑ මේක කාලේ නෙවෙයි ඒකට කියලා. ඊළඟට එතුමාට කල්පනා වුණා දැන් යම් මනෝභාවනීය භික්ෂුන් වහන්සේ ළමක් මුණ ගැහෙනවා නම් ඒකටත් මේක කාලේ නොවේ. මක් නිසා දුන් වහන්සේලා දැන් විවේකීව ඉන්න වෙලාව. ඒ නිසා දැන් ජේතවනාරාමයට නොගොස් කාලේ එනකන් මම මේ අතරමඟ තියෙන වෙනත් තීර්ථකාරාමයකට ගොඩ වෙන්න ඕන. වෙනත් දෘෂ්ටිවල වෙනත් තීර්ථකයන් කියලා කියන්නේ වෙනත් දෘෂ්ටි අරගෙන දෘෂ්ටි වලට යොමු වෙච්ච ශ්‍රමණ කොට්ටාස අන්නේ තීර්ථකයන් කියලායි පෙන්වන්නේ. වෙනත් විවිධාකාරයේ දෘෂ්ටි තිබුණා ඒ කාලේ. ඒතර ඒ විවිධාකාරයේ දෘෂ්ටි වලට බැඳිලා ඒ දෘෂ්ටි දරාගෙන හිටපු ශ්‍රමණ කොට්ටාස වලට කියනවා අන්නේ තීර්ථකයන් කියලා. එතකොට ඒගොල්ලත් යම් යම් ආරාමවල තමයි හිටියේ. ඉතින් ඒ ආරාමත් භාගතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු ආරාම වගේ ඒ ප්‍රදේශවල තිබුණා. එතකොට මේ ජේතවනාරාමයට යන අතරමඟත් ඒව තිබිලා තියෙනවා. ඒකයි භාගතුන් වහන්සේ බැහැ දකින්න දැන් සුසු කාලේ නෙවෙයි කියලා ඒ අතරමඟ තිබුණු අන්‍ය තීර්ථක ආරාමයකට අනාථපිණ්ඩික සිටුවරයා ගොඩ වුණා. ගොඩ වෙලා සතුටු සාමිජි කතා කරමින් හිටියා. සතුටු සාමිජි කතා කරලා පස්සකින් වාඩි වෙලා හිටපු අනාථපිණ්ඩික සිටුවරයාගෙන් එහි හිටපු තීර්ථකයින් එනතන් වෙනත් දෘෂ්ටිගත් ඒ ශ්‍රමණ කොට්ටාසවල පිරිස සිටුවරයාගෙන් අහනවා. සිටුවරයාගෙන් මේ විදිහට සිටුවරයාට කියනවා වදේහි ගහපති කිං දිට්ඨිකෝ සමනෝ ගෝතමෝති
ගෘහපතිය අපට කියන්නේ ශ්‍රමණ ගෞතමයන් කුමන දෘෂ්ටියකින් යුක්තයිද කියලා අපට කියන්නේ. එතකොට අනාථපිණ්ඩික සිටුවරයා උත්තර දෙනවා නකෝ අහං බන්තේ භගවතෝ සබ්බං දිට්ඨින් ජානාමීති. ස්වාමීනි මම බුදුරජාණන් වහන්සේගේ සියලුම දෘෂ්ටි මම දන්නේ නැහැ කියලා උත්තර දෙනවා. ඊට පස්සේ එයා කියනවා යලි කියනවා ඉතිකිරත්වං ගහපති න සමනස්ස ගෝතමස්ස සබ්බං දිට්ඨින් ජානාසි වදෙහි ගහපති කිං දිට්ඨිකා බික්ඛු ති. ගෘහපතිය ඔබ මේ ශ්‍රමණ ගෞතමයන්ගේ සියලුම දෘෂ්ටීන් දන්නේ නැත්නම් භික්ෂුන් වහන්සේලාගේ ඒ ශ්‍රමණ ගෞතමයන්ගේ භික්ෂුන් වහන්සේලාගේ යම් දෘෂ්ටි තියෙනවා නම් ඒ මොනවද කියලා අපට කියන්න කියලා කිව්වා. ඊට පස්සේ අනාථපිණ්ඩික සිටුවර උත්තර දෙනවා භික්ඛු නම්පිකෝ අහං බන්තේ න සබ්බං දිට්ඨින් ජානාමිති. ස්වාමීනි භික්ෂුන් වහන්සේලාගේ සීලමු දෘෂ්ටි මම දන්නේ නැහැ කියලා උත්තර දෙනවා. ඊට පස්සේ අනි තීර්ථකෙන් යලි කියනවා ඉතිකිර ත්වං ගහපති න සමනස්ස ගෝතමස්ස සබ්බං දිට්ඨින් ජානාසි නපි භික්ඛුණං සබ්බං දිට්ඨින් ජානාසි. ගෘහපති ඔබ මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ සියලු දෘෂ්ටි දන්නෙත් නැත්නම් ඒ වගේම මේ භික්ෂුන් වහන්සේලාගේ සියලු දෘෂ්ටි දන්නේ නැත්නම් වදෙහි ගහපති කිං දිට්ඨි කෝසි ත්වන්ති. එහෙමනම් අපිට කියන්න ඔබගේ තීන දෘෂ්ටිය මොකක්ද කියලා අපිට කියන්න කියලා ඇහුවා. දැන් මෙතෙක් කතාව තේරෙනව නේද? ඔව්. ඊට පස්සේ මේ අනාථපිණ්ඩික සිටුවරයා උත්තර දෙනවා මම යම් දෘෂ්ටියක්ද තියෙන්නේ මා ළඟ ඒක කියන්න කලින් එහෙනම් ඔබ වහන්සේලාගේ තියෙන දෘෂ්ටිය කියන්නකෝ. ඊට පස්සේ මම කියන්නම් කියලා. හරි? දැන් ওই විදිහට කතාව ඇති වෙනවා. ඊට පස්සේ අනි තීර්ථකින් අනිකුත් තීර්ථක ශ්‍රමණ කොට්ටාස එකිනෙකා එතන කීප දෙනෙක් ඉන්නවා. එකිනෙකා ඒ අයගේ දෘෂ්ටීන් කියනවා. ඒවා දැන් මම කතා කරන්නේ නැහැ. මක් නිසාද ඒක දැන් අපිට අවශ්‍ය නැති නිසා ඒක අපි පස්සක තියමු. මේ විදිහට කතාව ඇති වෙනවා. කතාව ඇති වෙලා ඒ අනි තීර්ථකින්ගේ සීල දෘෂ්ටීන් එකිනෙකාගේ දෘෂ්ටි අනාථපිණ්ඩික සිටුවරට කියනවා. මෙන්න මේකයි මගේ දෘෂ්ටිය. මෙන්න මේකයි මගේ දෘෂ්ටිය. මේකයි මගේ දෘෂ්ටිය කියලා කියනවා. ඒවා දැන් අපි කතා කිරීම අවශ්‍ය නැහැ කියලා මට මොකද දීර්ඝ වෙනවා කාලේ. ඒවා තියෙනවා මේ ලෝකයේ සාස්වතයි කියලා කෙනෙක් පිළිගන්නවා. ඒ වගේ දේවල් තියෙන්නේ. 아무තු කියවේ නැහැ කියලා පාඩුවක් එන්නේ නැහැ. මේ ලෝකේ නිට්ටයයි. ඒ වගේ හිතන අය ඒ විදිහට දෘෂ්ටි ගැන කතා කරලා ඊට පස්සේ ඒ තීර්ථකීන් කියනවා ගෘහපතිය අපි දැන් හැමෝම අපි එකිනෙකාගේ දෘෂ්ටීන් ඔබතුමාට ප්‍රකාශ කළා. දැන් එහෙනම් ඔබතුමාගේ දෘෂ්ටි අපට කියන්න කියලා කියනවා. දැන් එතෙක් කතාව පැහැදිලි නේද? හරි. ඒතර අර අනිත් දෘෂ්ටි කතා නොකර ගැටලුවක් නැහැ නේ. ඊට පස්සේ අනාථපිණ්ඩික සිටුවරයා මේ විදිහට උත්තර දෙනවා. යංකෝ බන්තේ කිංචි බුහතං සංඛතං චේතයිතං පටිච්ච සම්පන්නං තද නිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති එවං දිට්ඨිකෝ අහං බන්තේති. ඒ කියන්නේ ස්වාමිනී යමක් බොහෝතයිද සංකතයිද
චේතයිතයිද? ඒ කියන්නේ සිතින් යුක්තයිද? පටිසම්පන්නයිද? ආන් ඒ සියල්ල ඒවා අනිත්‍යයි. යමක් අනිත්‍යයිද ඒ දුකයි. යමක් දුකයිද ආන් එය මගේ නොවේ, මම නොවේ, මගේ ආත්මෙන් නොවේ. ආන් ඒ බඳු දෘෂ්ටියකින් අන්න ස්වාමීනි අන්න ඒ වගේ දෘෂ්ටියක් තමයි මට තියෙන්නේ. මම අන්න ඒ වගේ දෘෂ්ටියක් ඇති කෙනෙක් කියලා ප්‍රකාශ කරනවා. ඒතර අනාථපිණ්ඩික සිටුවරයා කියන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙක්. බුදුරජාන් වහන්සේගේ ගිහි ශ්‍රාවක අතර ප්‍රධාන උපස්ථායක. බලන්න එතකොට ඒ සෝතාපන්න ඵලෙහි පිහිටි උපාසක ශ්‍රාවකයාගේ දෘෂ්ටිය එහෙම නැත්නම් දැකීම කොයි වගේ එකක්ද? යංකෝ බන්තේ කිංචි බුහුතං ස්වාමීනි යම් කිසි බුහුත වූ දෙයක් ඇද්ද? සංකතං සංකත වූ දෙයක් ඇද්ද? චේතිතං සිතෙන් හටගත්තා වූ යම් දෙයක් ඇද්ද? පටිසම්පන්නං පටිසම්පන්න වූ යමක් ඇද්ද? තද නිච්ඡං ආංගේදී අනිත්‍යයි. යද නිච්ඡං තං දුක්ඛං යමක් අනිත්‍යද ඒක දුකයි. යං දුක්ඛං තං නේතං මම යමක් දුකයිද ඒ මගේ නොවේ. නේසෝ හමස්මින් ඒ මම නොවේ. නමේසෝ අත්ථාති ඒ මගේ ආත්මේ නොවේ. එවං දිට්ඨකෝ අහං බන්තේ ස්වාමීනි මම අන්නේ එබඳු දෘෂ්ටියකින් යුතු වෙමි. නැත්නම් එබඳු දෘෂ්ටියක් ඇති කෙනෙක්මි. බලන්න නිවන් මාර්ගට පැමිණි කෙනා. ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණි කෙනා. සෝතාපන්න ශ්‍රාවකයා. ධර්මයේ පිහිටි කෙනා. අචල ප්‍රසාදෙහි සිටින කෙනා. කුමන දෘෂ්ටියකින් කුමන ආකල්පයකින් කුමන කල්පනාවකින් කුමන ධර්මයක බැසගෙනද සිටින්නේ? ඒ තමයි මේ කියන්නේ. දැන් මේ ප්‍රකාශය අපට වැදගත් වෙයිද? අපට මෙහි ගන්ත යුතු යමක් තියෙයිද? දැන් අපිට මේ බඳු අදහසක් තියෙනවද? අපිට මේ බඳු අදහසක් තියෙනවද? කිසියම් භූත වූ දෙයක් ඇද්ද? කිසියම් සංකත වූ දෙයක් ඇද්ද? කිසියම් සිතින් හටගත් දෙයක් ඇද්ද? කිසියම් පටිසම්පන්න දෙයක් ඇද්ද? ඒ සියල්ල අනිත්‍යයි. කියන අදහසක් අපිට තියෙනවා. එතෙන් එන්න තමයි මම පහුගිය ටිකේ සීල ධර්මයන් බොහෝ දහම් කරුණු ඔබට කිව්වේ. එතෙන් එන්න බැරිකම තමයි තියෙන්නේ. මොකද්ද බැරිකම? මොනවද මේ භූත දේ, මොනවද මේ සංකත දේ, මොනවද මේ සිතින් හටගත්තේ, මොනවද පරිසම්පන්න ඒවකුත් නොතේරෙන නොපිළගන්න නිසා. නේද? සංඛාර කියන්නේ සංස්කාර මොනවද? සීල සංස්කාර මොනවද? මේ වගේ පැටලිලි වල ගොඩක් ඉන්නව නේද? ඊට පස්සේ අනිත්‍ය කියන්නේ මොකද්ද? ඒ වගේ පැටලිලි වල නේ. ඉතින් මේ පැටලිලි නැති කර ගැනීම පිණිස තමයි අපි පහුගිය කාලේ බුදුරජාණන් වහන්සේ විසින්ම වදාළ ඇතම් දේශනා ඔබට සිහි කර දුන්නේ. එතකොට මහණෙනි සංස්කාරෝ අනිත්‍යයි. සංස්කාර අනිත්‍යයි. සංස්කාර අස්තිරයි. අනිච්චා භික්ඛවේ සංඛාරා. සංඛාර අස්තිරයි. අද්වා භික්ඛවේ සංඛාරා. එහෙම මතකද අපිට දේශනාවල කියලා දුන්නා. නේද? ඒ විදිහේ සංස්කාර මහණෙනි සංස්කාරයෝ අනිත්‍යයි. මහණෙනි සංස්කාරයෝ අස්තිරයි. මහණෙනි සංස්කාරයෝ අස්වසීම් රහිතයි කියලා දේශනා කළා. ඊට පස්සේ දීර්ඝ විස්තරයක් කළා නේද? මහණෙනි සිනීරු පර්වතය සිනීරු පර්වත රාජා යොදුන් 84000ක් දිගින් යුක්තයි. යොදුන් 84000ක් පළලින් යුක්තයි.
මුහුදට උඩින් යොදුන් 84000ක් තියෙන උස. මුහුද ඇතුලේ යොදුන් 84000ක් තියෙනවා. ඊළඟට භාගතුන් වහන්සේ පෙන්වන මහණෙනි යම් කාලයක් එනවා බොහෝ වසර 100 ගාණක් බොහෝ වසර දහස් ගාණක් බොහෝ වසර දසදහස් ගාණක් බොහෝ වසර ලක්ෂ ගාණක් ගෙවීමෙන් පසු කාලයක් එනවා වැස්ස නොවසින කාලයක් වැස්ස නැති කාලයක් එහෙම බොහෝ කාලයක් වැහි නොවැසී තියෙනවා අවුරුදු 100 බොහෝ අවුරුදු ගාණක් අවුරුදු 100 ගාණක් අවුරුදු දහස් ගාණක් අවුරුදු ලක්ෂ ගාණක් වහින් නැතුව තියෙන කාලයක් එනවා ලෝකේ මතකද එහෙම කාරණයක් අපි ඉගෙන ගත්තා මහණෙනි ආන් එතකොට යම් පැලවෙන දේවල් ඇද්ද පැලවෙන දේවල් ඇද්ද යම් ඖෂධ ඇද්ද යම් තනකොළ වර්ග ඇද්ද මහා වෘක්ෂ ඇද්ද ඒ සියල්ලම වේලෙනවා මුළුමනින්ම වේලිලා යනවා යලි වැඩිවීමකටපත් වෙන්නේ නැහැ මහණෙනි කියන්නේ නේද මතකද ඊට පස්සේ භාගතුන් පෙන්වන මහණෙනි සංස්කාරෝ අනිත්‍යයි සංස්කාරෝ අස්තිරයි සංස්කාරෝ අස්වසීමෙන් තොරයි මහණෙනි මේ සියලු සංස්කාර කෙරෙහි නිබ්බිදාවටපත් වීම පිණිස මෙයම ඇති සංස්කාර වලින් සංස්කාරවල අල්ම දුරු කරගන්න මෙයම ඇති සංස්කාර වලින් නිදහස් වෙන්න මෙයම ඇති කියලා පෙන්වනෝනේ ඊළඟට බලන්න මේ දේශනාවේ තව දීර්ඝ විස්තරයක් අපිට පෙන්වන්නේ මහණෙනි කාලයක් එනවා දෙවෙනි සූර්යයෙක් පහළ වෙන අනේ බඳු කාලයක් එනවා ඒ දෙවෙනි සූර්යයා පහළ වෙනකොට ඒ ගස් කොළන් ආදී සියල්ල වේලා ගිහිල්ලා මේ කුඩා දියැලි කුඩා දිය පාරවල් පුංචි ගංගාවල් පුංචි විල් ආදී ඔක්කොම සිඳිලා යනවා වේලිලා යනවා මහණෙනි ආයේ වැඩිමක් එන්නේ නැහැ කියනවා මහණෙනි සංස්කාරෝ අනිත්‍යයි සංස්කාරෝ අස්තිරයි සංස්කාරෝ අස්වැසීම් රහිතයි මහණෙනි සිළු සංස්කාර ගැන නිබ්බිදාටපත් වෙන්න මෙහෙම ඇති සංස්කාරයන් ගැල්ම දුරු කරන්න මෙහෙම ඇති සිළු සංස්කාර ගැන නිදහස් වෙන්න මෙහෙම ඇති කියනවා නේද ඒ දීර්ඝ විස්තරය මතකයි නේද මතකයි ඒ දීර්ඝ විස්තරේ පුරාම යලි ඒ සංස්කාරයන් ක්‍රමක්‍රමයෙන් නැති වෙලා ඒවයේ අනිත්‍ය භාවය යලි ඇති වෙලා ඒවයේ අස්තිර භාවය යලි ඇති වෙලා ඒවයේ අස්වසීම් රහිත භාවය යලි මතුවෙලා ඒ සංස්කාර කිසි කලක නොදකින්න පුළුවන් විදිහට නැත්තට නැති වෙලා නේද නැත්තර නැති වෙලා යන බව භාග්‍යවතුන්ස පෙන්වනවා නේද දැන් මේ අපට ලකුවට පේන මහා පොළව අලු වෙලා දලි නැතුව අලුත් නැතුව සම්පූර්ණයෙන් නැති වෙලා යනවා කියලා පෙන්වනෝනේ බලන්න ඒතර ඒ දේශනාව පුරා යලි පුන පුනා භාග්‍යවතුන්ස පෙන්වනවා මහණෙනි සංස්කාරෝ අනිත්‍යයි මහණෙනි සංස්කාරෝ අස්තිරයි මහණෙනි සංස්කාරෝ අස්වැසීම් රහිතයි මහණෙනි සියලු සංස්කාර වලින් සියලු සංස්කාර කෙරෙහි නිබ්බිදාව ඇති කරගන්න මේම ප්‍රමාණවත් සියලු සංස්කාර වල අල්ම දුරු කරන්න මේම ප්‍රමාණවත් සියලු සංස්කාර වලින් නිදහස් වෙන්න මිදෙන්න මේම ප්‍රමාණවත් කියනෝනේ මතකද කරුණු එතකොට අපට මේ ධර්මයන් ඊටා හොඳින් මදහත් සිතින් ගුණගරුක සිතින් අහගෙන ඉන්නවනම් ඒ අසා සිටිද්දීම සියලු සංස්කාර ගැනත් ඒව යථා ස්වභාවය ගැනත් දන්නා බවත් දකිනා බවත් දෙකම එකවර අපට ඇති වෙනවා නේ වැඩි කල නොගොස් පුළුවන් මේ කරුණ අසා සිටිනවා නම් මදහත් සිතින් ගුණගරුක සිතින් අපට නැත්තේ මදහත් සිතයි ගුණගරුක සිතයි මේ අපි ළඟ තියෙන සිත හරීම මේ ගුණෙන් තොරයි
බාහිර ලෝකයෙන් ලබාගත් යම් යම් දේවල් නිසා අපේ සිතේ ගුණගරුක බව නැති වෙලා ගිහිල්ලා. නේද? ඒ බාහිර ලෝකයෙන් ලබාගත් දේවල් වලින් අපේ සිත පිරීලා මත් වෙලා බර වෙලා අපේ අම්මා තාත්තා පවා අපිට නොවටිනා නොවැදගත් අය බවට පත් වෙන තත්ත්වයට අපේ සිත ගුණෙන් පිරීලා නේද? ඒ නිසා ඒ බඳු සිතකින් මේ බඳු ධර්මයක් පිළිගන්න අමාරු. පිළිගන්නේ අර නෙළුම් කොළේට වතුර වැටෙනවා වගේ පැත්තකට යනවා. අල කොළේට වතුර වැටෙනවා වගේ පැත්තකට යනවා. නැත්නම් හිස් කලයකට වතුර වැටෙනවා. නැත්නම් අනිත් පැත්ත හරප කලයට වතුර දානවා වගේ. රඳන්නේ. ඒ නිසා අපි මධ්‍යස්ථ සිතෙන්, මදහත් සිතෙන්, අවංක සිතෙන් අපි ධර්මය අවබෝධ කරගන්න ඕන. මම මේ ධර්මය අවබෝධ කරගන්න ඕන කියලා කන් යොමාගෙන සිත මුළු සිතම යොමු කරගෙන බුදුරජාණන් වහන්සේ ඊටාම පාරිශුද්ධ වූ අතිශයින්ම පාරිශුද්ධ වූ සිතෙන් යුක්තව මුළු ලෝකයේ කෙරෙහි පිරුණු අවබෝධයෙන් යුක්ත උතුමන් වහන්සේ නම අප කරේ කරුණාවෙන් මේ කරුණ කියලා දෙන්නේ කියලා අපට ගුණයෙන් පිරුණු හිතක් තියෙන්න ඕන. බුදුරජාණන් වහන්සේගේ පාරිශුද්ධ භාවය බුදුරජාණන් වහන්සේ අවබෝධයේ පිරුණු බව අපට පිළිගන්න පුළුවන් නම් අපේ සිත ගුණවත් වෙනවා. ඒ බුදුරජාණන් වහන්සේ අපෙන් කිසිවක් බලාපොරොත්තු නොවි මුළුමනින්ම අපේ විමුක්තිය පිණිස අපේ දුකෙන් නිදහස් වීම පිණිස මුළුමනින්ම පරාර්ථකාමීව මහා කරුණාවෙන් අපට මේ සියල්ලම ඊටාම පැහැදිලිව බරක් නැතුව පහසුවෙන් සුවසේ අවබෝධ කරගන්න අපට කියලා දෙනවා. අම්මා කෙනෙක් ඊටාම ලදරුවාට කිරිපොවන්නා වගේ. වෙහෙස නැතුව කිරි ටික බීලා මහත් වෙන්න අම්මා කෙනෙක් ලදරුවාට කිරිපොවනවා. ලදරුවාට කිසි වෙහෙසක් නැහැ, මහන්සියක් නැහැ, බරක් නැහැ, විඩාවක් නැහැ. පැතුමක් නැහැ. මට කිරි ලැබේවා, කිරි පෙවේවා, කිරි පොවාවා. එහෙම පැතුමක්වත් ලදරුවාට නැහැ නේ. නිසි කලට අම්මා කිරි ටික දෙනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේ අපි වෙහෙසවන්නේ නැතුව කිසි පීඩාවක් අපට නැතුව සුවසේ මවක් ලදරුවාට කිරි දෙන්නා වගේ නේද? ලදරුවා hina වෙවි උඩ පැන පැනනේ කිරි ටික බොන්නේ. ඈ? hina වෙවි උඩ පැන පැන නේද කිරි ටික බොන්නේ? ආන් ඒ වගේ භික්ෂූන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න ඕන පිනාගිය සිතින්. එතන තමයි ඒ කිරිසාරේ උරන්න පටන් ගන්න තැන. ඒ පිනාගිය සිත ඔද වැඩුණු සිත ධර්ම ශ්‍රවණයේදී හටගන්නේ යම් දිනකද. එතෙන් පටන් ඒ ධර්මය සිතෙහි ධාරණය පිණිස පවතිනවා. ධර්ම ශ්‍රවණයේ හිතෙහි ධාරණය පිණිස නොපවතින්නේ ඔද වැඩුණු සිතින් ධර්මයේ නොවසන නිසා. ඔද වැඩුණු සිත කෙනෙකුට නූපදින්නේ බුදුරජාන් වහන්සේගේ මහා කරුණාව නොතේරෙන නිසා, බුදුරජාන් වහන්සේගේ පරාර්ථකාමී සිත නොතේරෙන නිසා, බුදුරජාන් වහන්සේගේ අතිශය පුළුල් අවබෝධය නොතේරෙන නිසා, බුදුරජාන් වහන්සේගේ අතිශය පාරිශුද්ධ භාවය නොතේරෙන නිසා සහ ඒ සියල්ල ඒ විදිහට නොතේරෙන්නේ අපි ළඟ තියෙන මේ නොවැදගත් කිසිසේත් වැදගත් නැති හිස් දෙයින් පිරුණු දෙයින් අපි මත් වෙලා අපිට තේරෙනවා කියලා හැඟීමත් එක්ක. ඒ නිසා අපිට බුදුරජාණන්සේගේ වචනය සතුරු සිතින් ගන්න අමාරු. සතුරු සිත නැතිකොට සිතට දරන්නේ. කුඩා දරුවා, ලදරුවා සතුරු සිතින් අම්මා වැළඳගෙන කිරි ටික hina වෙවිනේ කිරි උරා බොන්නේ නේද? ඒ වගේ වුණ භික්ෂුන් වහන්සේලා බණ අහන්න. කිසි වෙහසක් නැතුව, කිසි ආයාසයක් නැතුව, කිසි බරක් නැතුව, කිසි පීඩාවක් නැතුව
සුවසේ වැඩෙනවා. සුවසේ බල සම්පන්න වෙනවා. යෝධ බල ලැබෙනවා. ඒක ස්වභාවයක්. ඒ විදිහටයි බණ අහන්න ඕන. ඒ නිසා බලන්න ඒ විදිහට බණ ඇසූ උපාසක කෙනෙක් තමයි අනාථපිණ්ඩික සිටුවරයා. අනාථපිණ්ඩික සිටුවරයාගේ කතාව අපි නොදන්න කෙනෙක් නෑ. ඒ නිසා ඔබට තේරෙනවා ඇති අනාථපිණ්ඩික සිටුවරයා මම මේ කිව් ආකාරයට බණ ඇසූ කෙනෙක්. අනාථපිණ්ඩික සිටුවරයා බුද්ධ කියන වචනේ ඇසූ ගමන් සතුටින් ඔද වැඩුණු කෙනෙක්. බුද්ධ කියන වචනේ ඇහුවේ යාගේ මිත්‍රයෙක්ගෙන්. ඔහුට හිටපු තැන අමතක වුණා. කළ දේ අමතක වුණා. ඔහු තුස්නිම් භූතෙන් බලන් හිටියා. මොකද්ද කිව්වේ? අය කියන්න කියලා කිව්වා. ඔබ බුද්ධ කියලා කිව්ව නේද? අය කියන්න කිව්වා. කොහෙද මේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ? දිගටම එතුමා ඒ ගැනයි හිතුවේ. ඒ ගැනයි කල්පනා කළේ. බුදුරජාණන් වහන්සේ බහැ දකින්නකම් අස්වැසීමක් තිබුණේ නැහැ. බුදුරජාණන් වහන්සේ දකින්න ඕන කෙන සිත එතුමාට තිබුණා. ඒ සිත ඒ නිසාම පාරිශුද්ධ වුණා. සිතේ කිලිටි නැති වුණා. සිත බැබළුණා. ඒ සිතින් එයාට ආලෝකය මතු වුණා. ඝන අන්ධකාරේ රාත්‍රියේ ඝන අන්ධකාර නැති වෙලා ආලෝක සංඥාව පහළ වුණා. ඒ தത്വයට හිත පිරිසිදුනා. සුළු වේලාවකට හෝ බුදුරජාන් වහන්සේ කෙරෙහි ඇතු ප්‍රසාදය නිසා. ඒතර රාත්‍රියේ නැති වෙලා ගියා ආලෝකය ඇති වුණා. ඔහු ඊටව දැන් එළි වුණා. ඔහුගේ දොර අරගෙන එළියට බැස්සා. දෙවියන් ගේට්ටු ඇරලා දුන්නා කියලා කියනවා. මක් නිසාද ඔහුට ඒක පව පහසු වෙන්න සහ රාත්‍රිය ඔහුට අඳුර ගන්න බැරි වෙනවනේ නේද? ගේට්ටු ඇරලා දුන්නා. ඔහු භාගතුන් වහන්සේ බෑ දකින්න රාත්‍රියේ තමයි පිටත් උනේ. උට දහවල වගේ හිතුනේ එළි වෙලා කියලා හිතුවේ. පාන්දර වෙලා කියලා හිතුවේ. එතකොට ඔහුට දෙවියන් අනුග්‍රහ කරා. නේද? බලන්න බුදුරජාන් වහන්සේ ගැන ඇසූ පමණින් ගුණවතාට සිත ප්‍රසාදයටපත් වෙන හැටි. ඒතර බලන්න මේ අනාථපිණ්ඩික සිටුවරයා කියලා කියන අසාමාන්‍ය ධනයක් තිබුණු අසාමාන්‍ය පිළිගැනීමක් තිබුණු පුද්ගලෙක් අපි වගේද? අපිට මොකද්ද තියෙන්නේ? අපිට මොකක්ද තියෙන්නේ? පිළිගැනීම. නේ? අපිට පිළිගැනීමකුත් නැහැ, අපිට ඇති දෙයක්කුත් නැහැ. මුත් ඒ මහා පිළිගැනීමක් තිබුණු මහා ධනස්කන්ධයක් තිබුණු කෙනා බුද්ධ කියන වචනේ ඇසූ ගමන් මහා ප්‍රසාදයෙන්පත් වුණා. ඒ බුදුරජාන් වහන්සේ දකින්නකම් අස්වැසිලක් තිබුණේ නැහැ. ඒ නිසාම බුදුරජාන් වහන්සේ ගැන සිහි කර කර ඉන්න ඇති. ඒකනේ සිත පිරිසිදුනේ. නේද? ඒ බුදුරජාන් වහන්සේ සිහි කර කර හිටියා. කොයි වෙලාවෙද දකින්නේ? ඒ බුද්ධානුස්සතියක්. ඒතර හිතේ තියෙන නීවරණ බැහැර වෙලා ගියා. බුද්ධානුස්සතිය. අපිට බුදුරජාන් වහන්සේ සිහි වීම කොහොමද නේ? සිද්ධ වෙනවද කියලා බලන්න. අපිට අසනීපයක් වුණත්, බඩගින්නක් වුණත්, අපිට යම් විපතක් වුණත්, අපිට යම් සැපතක් වුණත්, කොයි වෙලාවෙද අපිට බුදුරජාන් වහන්සේ ස්වයං සිහි වෙන්නේ? බුදුරජාන් වහන්සේ අවබෝධය ගැන අපේ සතුරු සිත ඇති වෙනවද? ඒ විදිහට අපි හිතන්න ඕන, තේරුම් ගන්න ඕන. එහෙම අපිට බුදුරජාන් වහන්සේ සිහි වෙන්නේ නැත්තම්, බුදුරජාන් වහන්සේ කෙරෙහි සතුරු සිත ඇති වෙන්නේ නැත්තම්, අපි අපේ සිතෙහි තියෙන දෝෂය අඳුරගෙන, අපේ තියෙන මුලාව අඳුරගෙන මේ යමක් තේරෙනවා කියලා ඇති තියෙන මුලා වෙච්ච හිතට ගරහලා ඒව බැහැර කරගන්න ඕන. යමක් තේරෙනවා, යමක් පුළුවන්, යමක් යම් දක්ෂතා තියෙනවා. මේ ආදි වශයෙන් අපේ හිතේ තියෙන යම් උද්දාමයටපත් වෙච්ච ස්වභාවයන් තියෙනවා. අන්නේ සියල්ල අපිට බාධා පිස පවතින දේවල්. ඒ බාධා බැහැර කරගන්න උනන්දු වෙන්න ඕන. අපිට පුළුවන් දෙයක් නැහැ. අපි මහ ලොකු මිනිස්සු නෙවෙයි කියලා අපි කල්පනා කරන්න ඕන.
ඒකෙන් අදහස් වෙනවද අපිට පුළුවන් දේ අපි අයින් කළා දානවා කියලා. අයින් වෙන එක තියෙයි. ඒක තියෙයි. අපි තුමු යම් කෙනෙකුට වඩු වැඩ පුළුවන්. කැටයම් සාහතරේ පුළුවන් කියලා. ඔව් ඒකේ මත් වෙලා ඉන්නකොට ඒ මත් වීම අයින් කරා කියලා සාහතරේ අයින් වෙලා යන්නේ ඒක තියෙනවා. අපි තුමු සූප සාහතරේ පුළුවන්. හොඳට යන්න පුළුවන්. මටයි යන්න පුළුවන් නේ ඔයාට බෑ. කියලා හිතන අන්න ඒක තමයි අයින් කරන්න ඕනේ. ඒතර සූප සාහතරේ තියෙනවා. ඒක නැති වෙන්නේ නැහැ. අපිට මේ පුළුවන් තේරෙනවා අපි තමයි දක්ෂ කියලා මේ අපේ ඊටා සුළු නොවැදගත් දේ මුල් කරගෙන අපි ළඟ තියෙනනේ උද්දාමයක්. අන්න ඒක නැති කරගන්න අපි කුඩා මිනිස්සු. අපි ඊටාම පුංචි අය. ලෝකයේත් එක්ක ගත්තාම අපි නිකන් කුඹි කකුල් වගේ. මේ පොඩ්ඩ නැත්තම් දුක හිතෙන පොඩ්ඩ නැත්තම් ශෝකය ඇති වෙන අතිශය දුර්වලකම් තියෙන අය. ඒ විදිහට අපි අපේ තියෙන ආඩම්බරය අයින් කරගත්තොත් අපට බුදුරජාන් වහන්සේව සිහි වෙයි. බුදුරජාන් වහන්සේත් එක්ක බලපුවම අපි කවුද? නේ? අපි ඊටාම දුර්වලකම් තියෙන අය. ඒකෙන් අදහස් වෙනවද අපි හීනමානටපත් වෙන්න කියලා නෙමෙයි කියන්නේ. අපේ ඇත්ත ස්වභාවය තේරුම් ගන්න ඕන. අපි යම් පිළිසරණක් සොයා ගන්න ඕන අය. මිසක අපි පිළිසරණින් ඉන්න අය නෙමෙයි. අපි පිළිසරණ කියලා හිතන්නේ අපේ කෙස් ටික, ලොම් ටික, දත් ටික, ඇඟේ හයියේ. ඒත් අපි දන්නා දේවල්. නේ? මම දැන් පරිණත කෙනෙක්, මම දැනුම් තේරුම් තියෙන කෙනෙක්, මං අත්දැකීම් තියෙන කෙනෙක්. මට මේ දේ පුළුවන්, මට තේරෙනවා කියලා ඒයින් පිළිසරණක් තියෙනවා කියලා අපි හිතන්නේ. නමුත් අපට ඒයින් පිළිසරණක් නොලැබෙන බව දැන් තේරුම් ගන්න. අපි වයසෙන් මේරුවා කියලා, ඇඟපත හයියයි කියලා, අපේ ශක්තිය තියෙනවා කියලා, එහෙම නැත්නම් වෙන යම් දැනුමක් තියෙනවා කියලා ඒයින් අපට පිළිසරණක් නොලැබෙන බව අපි දැනගන්න මේ ධර්මය අහනකොට. නේ? දැන් අපි ඊයේ ඉගෙන ගත්තා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි කසී රටේ කෝසල ජනපදයේ යම් තාක් මිනිසුන් නැද්ද යම් ඒ කොසල් ජනපදයේ යම් රජවරු ඇද්ද කොසල් රජුගේ රාජධානියේ යම් තාක් රජවරු ඇද්ද ඒ මිනිස්සු සහ ඒ රජවරුන් අතර පසේ නදී කොසල් රජු අග්‍රයයි කියනු ලැබේ. මහණෙනි ඒ කොසල් රජු වෙනස් වෙන ස්වභාවයක් තියෙනවා. විපරිණාම ස්වභාවයක් තියෙනවා. මහණෙනි මෙය මෙසේ දකින ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා ඒ කෙරෙහි නිබ්බිදාවටපත් වෙනවා. ඒ කෙරෙහි නිබ්බිදාවටපත් වන්නා වූ කෙනා ඒ අග්‍ර දේ ගැන ඇල්ම දුරු කරගන්නවා. හීන දේ ගැන කියනෝ කිම? එම කියලා දෙනවනේ. ඒතර අපි බලන්න ඕන කොසල් රජුත් එක්ක අපි කවුද? අපිට අඩු ගානේ කොසල් රජුගේ මුරකාරයෙක්වත් වෙන්න පුළුවන්. එහෙමටවත් ගයිද අපි? කොසල් රජුගේ කරත්ති පිහින්ඩවත් අපි ගයිද? සිරිපුදක ගිනි පිහින්ඩවත් ගයිද අපි? නේ? එහෙම අපි අපේ ඇත්ත ස්වභාවය තේරුම් ගත්තොත් අපි මේ අපිට රැවටීමෙන් තියෙන මේ අපිට අහිත පිණිස පවතින මානසික ස්වභාවය නැති වෙලා යනවා. අපි පිළිසරණක් රහිත අය කියලා අපි තේරුම් ගන්න ඕනේ. නැත්නම් අපිට හිතන අපිට පිළිසරණක් තියෙනවා. අපිට මේ දේ පුළුවන් කියලා හිතනවා. ඒන් අදහස් වෙන අපිට පිළිසරණක් තියෙනවා කියලා හිතන එක. නේ? තේරෙනවද මම කියන එක? නැත්නම් ඔයගොල්ලෝ හිතන්න පුළුවන් මේ අපිට මේ රිදවනවා කියලා නෑ. රිදවනවා නෙමෙයි. දැන් ධනිය ගෝපාල කල්පනා කළා මට දොවාගත්ත කිරි ටික තියෙනවා. මට හොඳට මේ දැන් ලිප ගිනි මොලවලා තියෙන්නේ. මේගේ වහිනවනම් වහින්න කැමති නම් කිව්වා. මම දොවාගත්ත කිරි තියෙනවා. මට කුසිය හොඳට දර තියෙනවා. ගිනි මොලවලා තියෙන්නේ. වැස්ස වහින්න කිව්වා. ඒ මොකද්ද කිව්වේ? මොකද්ද හිතුවේ? මට පිළිසරණක් තියෙනවා. මට අස්වැසීමක් තියෙනවා. ඕකම නේද මට මේක පුළුවන්.
මට අරක පුළුවන්. මට මේක තේරෙනවා. මං වයසෙන් මුහුකුරා ගිය කෙනෙක්. මං අත්දැකීම් තියෙන කෙනෙක්. මට මේ තනතුරු තිබුණා. මම මේ වෘත්තීන් මට තිබුණා. මම මේ පිරිස් ඇසුරු කරලා තියෙනවා. මම මේ ශේෂ්ත්‍රවල වැඩ කරලා තියෙනවා. මේ අර ධනිය ගෝපාලට හිතුණු දේ නේද මේ? න්‍යාය එකයි නේද? කරුණු වෙනස්. න්‍යාය එකයි නේ. ධනිය ගෝපාල මොකද්ද කිව්වේ? මට දොවාගත්ත කිරි ටික තියෙනවා. ලිපේ ගිනි මොළ වල තියෙනවා. වැස්ස වහින්න මම බය නැහැ කිව්වා. අපිට හිතෙන්නේ මොකද්ද? මං වයස මුහු කරා ගිය මිනිස්සෙක්. මට මේක පුළුවන් අරක පුළුවන් මගේ ඇඟේ හයිය තියෙනවා. මම බය නැහැ කියනවා. එමෙත හිතනවා මම තරුණයි තාම මට මොකුත් වෙන්නේ නැහැ. මගේ කෙස් හොඳට තියෙනවා, දත් ටික හොඳට තියෙනවා. එමේ විවිධ දේ තියෙනවනේ. ඒ හිතුවේ ඔක්කොම ධනිය ගෝපාලගේ ආකල්පයයි මේ ආකල්පය එක න්‍යාය නේද? නේද? පැහැදිලිද මම කියන්නේ? ආන්ගේ මත්වීම අපේ පිළිසරණ අහිමි කරන්න හේතු වෙනවා. සැබෑ පිළිසරණෙන් අපි ඈත් කරනවා. ඒ මත්වීම නිසා තමයි අපි මෙච්චර බණ අහනවා. බුදුරජාණන් වහන්සේ කී විදියකින් අපිට කියනවද නේ? නමුත් අපිට තේරෙන්නේ නැහැ නේ. අපිට හිතෙන්නේම මගේ කෙස් තාම සුදු නෑ කළුයි සුදු වෙලා නෑ මට හයිය තියෙනවා. සුදු වෙච්ච කෙසන මම නිකන් නෙමෙයි කෙස් පැහුනේ කියනවා. මම හොද්දට වැඩ කරලා මම නිකන් කෙස් පැහුන්නේ නෑ අවුවට කෙස් පැහුන්නේ නෑ කියනවා. ඒ මොකද? එහෙමනේ සාමාන්‍ය කෙනාගේ ඒ ධනිය ගෝපාලගේ න්‍යායනේ. ධනිය ගෝපාලගේ න්‍යායනේ. අපි ධනිය සූත්‍රය අහලා තියෙනව නේද? අපි දවසක ඒ ගැන කතා කරමුනේ. හොඳයි. ඒතර බලන්න මේ ලෝකේ වාසනාවන්ත මිනිස්සු බුදුරුන්ගේ සෙවණට ගිය මිනිස්සු බුදුරජාන් වහන්සේලාගේ ආශ්චර්ය විඳපු මිනිස්සු බුදුරජාන් වහන්සේලාගේ ලය උපන් දරුවන් වූ මිනිස්සු බුද්ධ කියන වචනේ අහුවාම ප්‍රබෝධයටපත් වෙනවා. ඒ විදිහට බුද්ධ කියන වචනේ ඇසූ පමණින් අතිශයින් ප්‍රබෝධයටපත් වූ කෙනෙක් තමයි අනාථපිණ්ඩික සිටුවරයා. ඒතර ඒ සිටුවරයා තමන්ගේ දෘෂ්ටිය ප්‍රකාශ කරන්නේ කොහොමද? යංකෝ බන්තේ කිංචි භූතං සංකතං චේතයිතං පටිච්චසම්පන්නං තද නිච්ඡං යද නිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති එවං දිට්ඨිකෝ අහං බන්තේති. ස්වාමීනි යම් කිසිවක් භූත වේද සංකත වේද චේතසික වේද පටිසම්පන්න වේද ආන් ඒවා අනිත්‍යයි. යමක් අනිත්‍ය වේද ඒවා දුකයි. යමක් දුකයිද ඒ මගේ නොවේ. ඒ මම නොවේ. ඒ මගේ ආත්මේ නොවේ. ස්වාමීන් වහන්සේ බඳු දෘෂ්ටියකින් යුක්ත කෙනෙක් මම කියලා මේ ප්‍රකාශ කරන්නේ. ඒතර අපි ආන් ඒ ධර්මය මේක ධර්මයක්. මේ ධර්මය අපි තේරුම් ගන්න ඕන. එතකොට ධර්මයට පැමිණෙන කොයි කවුරුත් මෙතන තමයි මුලින් පැමිණෙන්නේ. මේ තමයි ධර්මයට පැමිණෙන දොරටුව. බලන්න එතකොට මේ සිටුවරයා මේ ආර්ය ශ්‍රාවකයා කොමක්ද ප්‍රකාශ කරන්නේ? යංකෝ බන්තේ කිංචි බුහතං. ස්වාමිනී යමක් බුහත වේද. ඒ කියන්නේ යම් දෙයක් සතර මහා ධාතුන් සහ සතර මහා ධාතුන්ගෙන් හටගත් දෙයක් වේද. සංකතං හේතුන්ගෙන් හටගෙන හේතු නැතිවීමෙන් යුක්ත වන දෙයක් වේද. චේතයිතං සිතෙන් හටගත්ව යම් දෙයක් ඇද්ද. පටිසම්පන්නං පටිසම්පන්න වූ යමක් ඇද්ද. ආන් ඒ සියල්ල අනිත්‍යයි. ඒවා අනිත්‍යයි.
දැන් ඔබට අනිත්‍ය ගැන තේරෙනවද? දැන් අනිත්‍ය තේරුම් ගන්න පුළුවන්ද? ඈ? ඈ? මීට වඩා තේරුම් කළ දෙන්න කෙනෙක් එයිද ලෝකේ? මේක තමයි අනිත්‍ය කියලා අපි තේරුම් ගන්න ඕන. නේද? කිංචි බුහතං යම් කිසිවක් බුහත වේද. බුහත කියන්නේ සතර මහා ධාතුන් සහ සතර මහා ධාතුන්ගෙන් සකස් වෙච්ච දේවල්. සංකතං. සංකතං කියන්නේ හේතුකින් හටගෙන ඒ හේතු නැතිවීමෙන් නැති වෙලා යනා වූ දේවල්. සංකත දේවල්. චේතිතං කියන්නේ සිතෙන් හටගත් දේවල්. ඊළඟට පටිසම්පන්න වන දේවල්. අන් ඒවා අනිත්‍යයි. පැහැදිලිනේ? දැන් අපිට බරට හිතන්න ඕනද මේක? ඈ? දැන් මේක අර දෙවරක් දෙක 4යි 1යි 2යි 2යි දෙවරක් දෙක 2යි 2යි 1යි 2යි 3යි 4යි කියලා අපි හිතුවේ. ඔච්චර හිතන්න ඕනද? එහෙම ඕනේ නැහැ නේද? ඒකයි මේ වෙහසක් නැති ධර්මයක් කියන්නේ. දැන් අම්මගේ කිරි ටික බොන්ට ඌමනා වෙනකොට ලදරුවාට දාඩිය දාගෙන දැන් අපි බත් එක කන්නේ දාඩිය දානනේ. දාඩිය දාගෙන කට දමින් සෙම ගලමින් නේද බත් එක කන්නේ. අපිට එහෙම අමාරුවක් නැහැ. අම්මගේ කිරි ටික බොනකොට තිබුණාද? නෑ නේද? ඉතින් මේ ධර්මයත් ආන්ගේ වගේ. බුදුරජාණන් වහන්සේ ධර්මයේ මුල සිට අග දක්වා කිසි තැනක වෙහසක් නැහැ. සුවයමයි තියෙන්නේ. ඊටාම සුව පහසු ධර්මයක්. ඒ සුව පහසු ධර්මයේ අපි ඇයි බැහැර කරන්නේ? ඒ සුව පහසු ධර්මයේ ඇයි අපි බැහැර කරන්නේ? අර ධනිය ගෝපාලගේ න්‍යායනේ අපි බැහැගෙන ඉන්න නිසානේ. ධනිය ගෝපාල බලන්නකොනේ කිරි තියෙනවා දොවාගත්ත මට ගින්දර පත්තු කරලා තියෙන්නේ මම බය නැහැ කියලා හිතුවා. එහෙනම් අපි මේ න්‍යාය වැරදි කියලා හිතන්න ඕන. භාගතුන් වහන්සේ කියනවා ඔබ ඔහොම හිතුවට ඕකෙන් පිළිසරණක් නැහැ. ඔබට අස්වැසීමක් නැහැ. මං හොඳටම දන්නවා. ඕක අස්තිරයි. ඕක නිට්ටය නැහැ. ඒ නිසා ඔබ හිතන පිළිසරණ අස්වැසීම නැහැ. කියලා අපට කියනකොට අපි ඒකට පොඩ්ඩක් ඇහුම්කන් දෙන්න ඕන. ඇහුම්කන් දෙනකොට ඇහුම්කන් දුන්නොත් අපට පුළුවන් తాවකාලික අර අගේ කිරීම නතර කළා ඒක ඇත්තද කියලා හොයලා බලන්න. ඒක ඇත්තද කියලා හොයලා බලනකොට වැඩි කල නොගොස් ඒක තේරෙනවා. හොඳින් අහගෙන හිටනම් ඒ වෙලාවෙම තේරෙනවා. ඊතරම්ම පහසු දෙයක් ධර්මයේ කියන්නේ ලදරුවාට මව්කිරි දෙන්න වගේ මව්කිරි ටික කටේ තියාගෙන කිරි ටික උරනකොටම ලදරුවා පෝෂණය වෙලා කුස පිරීලා සුව ඇවිල්ලා නේද? පෝෂණය වෙලානේ. ඒ වගේ තමයි ධර්මය හොඳ හිතින් මධ්‍යස්ථ හිතින් ගුණගරුක හිතින් ඇසුවනම් අහන සැනින් අහදීම දන්නා බව දකිනා බව ඇති වෙනවා. පෝෂණය වෙනවා. බලවත් වෙනවා. එතකොට අනාථපිණ්ඩික සිටුවරයා ප්‍රකාශ කළ යම් බොහෝත වූ දෙයක් ඇද්ද සංකත දෙයක් ඇද්ද සිතෙන් හටගන්න දෙයක් ඇද්ද පටිසම්පන්න දෙයක් ඇද්ද ඒ සියල්ල අනිත්‍යයි. ඒතර බොහෝත වන දේ කියලා කිව්වේ සතර මහා ධාතුන් සහ ඒවායින් හටගන්න දේවල්. සතර මහා ධාතුන් කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන දේවල්. ඒතර ඒවායින් හටගත් දේවල් ගත්තාම අපි අපේ කියලා හිතගෙන කෙස්ලොම් නියදත් සම්මස්නහර ඇට ඇට මිදුළු මේවා සතර මහා ධාතුන් සහ ඒවායින් යුක්ත දේවල්. එතකොට රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු නේද? අපේ ගේ දොර ඉඩ කඩම ආදී දේවල්. ඒවත් අයිති දේවල්. සතර මහා ධාතුන්ගේ සකස් වෙච්ච දේවල්. සංකතං හේතුකින් හටගෙන හේතු නැතිවීමෙන් නැති වෙලා යන්නා වූ දේවල්. මොනවද ඒවා? එකක් දෙකක් කියන්නේ. ඔව් ඇස කන නාසය දිව ශරීරය සිත. ඒවත් එහෙම තමයි. ඒ වගේ හේතුන්ගෙන් හටගෙන හේතු නැතිවීම නැති වෙලා යන දේවල්නේ. ඇස කන නාසය දිව ශරීරය සිත. ඒවා. චේතිතං සිතෙන් හට ගන්න දේවල්. දෘෂ්ටි මති මතාන්තර. අරක මොකද්ද මේක මොකද්ද කියලා හිතන දේවල්. නේද? අරකයි මේකයි කියලා හිතන දේවල් තියෙනවා. සිතෙන් හට ගන්න දේවල්.
පටිච්චසම්පන්න දේවල්. ඒ අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙනවා. ඒක සංස්කාර මොකද්ද? පටිච්චසම්පන්නයි. සංස්කාර නිසා විඥානය ඇති වෙනවා. විඥානය මොකද්ද? පටිච්චසම්පන්නයි. විඥාන නිසා නාම රූප ඇති වෙනවා. නාම රූප මොකද්ද? පටිච්චසම්පන්නයි. නාම රූප නිසා සලආයතන ඇති වෙනවා. පටිච්චසම්පන්නයි. සලආයතන නිසා ස්පර්ශය ඇති වෙනවා. පටිච්චසම්පන්නයි. නේද? ඒ විදිහට දුක කුමක් ප්‍රත්‍යෙින්ද? ජරා මරණ කුමක් ප්‍රත්‍යෙින්ද? ඉපදීම ප්‍රත්‍යෙින්. ඒතර ජරා මරණ පටිච්චසම්පන්නයි. ඒතර යමක් පටිච්චසම්පන්නයි නම් ඒක අනිත්‍යයි නේද? අනිත්‍යයි. නේද? එතකොට ඒ විදිහට එතන තේරුම් ගන්න මේ යමක් භූතයිද සංකතයිද චේතිතයිද සිතෙන් හටගත්තාද පටිසම්පන්නයිද සියල්ල අනිත්‍ය දේවල් විදිහට. ඉතින් මේ විදිහට තේරුම් ගන්නට සමර්ථ වෙන්න ඕන. ඉතින් නොතේරෙන කෙනා මුලින් කළ යුත්තේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ වචනේ පිළිගැනීම. ඒ පිළිගන්න පුළුවන් අර ගුණගරුක සිත තියෙන කෙනාට. පිළිගන්න කෙනාට ඊටාම සුළු කලකින් නොබෝ කලකින් මේවා තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් අනාථපිණ්ඩික සිටුවරයා කොතරම් ගුණගරුක සිතක් තිබුණ කෙනෙක්ද කියලා අපට තේරෙනවනේ. ඒතර එතුමා ඊටා සුළු වෙලාවකින් මේ ධර්මයේ දැකගත්තා. ඒතර ඒක දුෂ්කර උන්නේ අවබෝධ කරගන්න. නේද? අපට යම් දුෂ්කරකමක් තියෙන්නේ මේ ධර්මයේ ගැඹුරු නිසා හෝ ධර්මයේ තේරුම් ගන්න බැරි කම නිසා නෙමෙයි. අපි ධර්මයේ පිළිගන්න අපේ සිත සූදානම් නැහැ. සිත වෙනත් අදහස් මතිමතාන්තර සහ ඒවයින් දුර්වල වෙලා තියෙන්නේ. ඒ දේවල් අතහැරලා ඊටාම මදහත් සිත, ගුණගරුක සිත තිබ්බනම් මේ පහසුවෙන් අපිට තේරුම් ගන්න පුළුවන් ධර්මයේ අපි පිළිගන්නවා. පිළිගත්තන් පස්සේ ධර්මයේ පිළිගත්තා නම් ඒ විදිහට අපිට හිතන්න පුළුවන්කම ලැබෙනවා. ධර්මයේ පිළිගත්තාම ඒ පිළිගත් ධර්මයට අනුව හිතන්න පුළුවන්. ඒකට කියන යෝනිසෝ මනසිකාරය කියලා. දැන් බලන්න දැන් මෙතන තියෙන තව දේවල් බලන්න දැන් සංකතං හේතුකින් හටගෙන හේතු නැතිවීමෙන් නැති වෙලා යන දේවල්. නේද? දැන් ධර්මයේ තුල ඉගෙන ගන්න දේවල්, අපේ තුල ඉපද ගන්න දේවල් දැන් ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා ඒවා සංකතයි. නේද? ඒවා සංකතයි. එහෙම නැත්නම් අපිට ඒව පවා නේද? අපි අපේ දේවල් විදිහට හිතලා ඒකනුත් ආඩම්බර වෙනවා. ඒවා සංකත දේවල්. ඒවා අනිත්‍ය දේවල්. ආරෂ්ඨංග මාර්ගයක්. ඒක හැමදාම තියෙන්නේ නැහැ. හැමදාම ඒක තියාගෙන ඉන්නේ නැහැ අපි. මාර්ගය. ඒ විදිහට මේ අනිත්‍ය කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න. ඒතර අනිත්‍ය තේරුම් ගන්න කෙනාට අනිත්‍ය විදිහට හිතෙන් පුරුදු කරන්න පුළුවන්. අනිත්‍ය වඩන්න පුළුවන්. එතකොට සීල සංස්කාර ධර්මයන් අනිත්‍යයි කියලා පිළිගන්න අපිට පුළුවන් බුද්ධ වචනේ හොඳින් අහගෙන හිටියොත්. අපි පහුගිය දවස් ටිකේ දිගටම කතා කළේ බඳු අපට ඒ වගේ අනුග්‍රහ ලැබෙන අපේ සිතට සුවසේ ධර්මයේ තේරුම් ගන්න පුළුවන් ධර්මයන් අපි පහුගිය ටිකේ කතා කළේ. එතකොට අපිට දැන් තේරෙන්න ඕනේ මේ ධර්මයන් තේරුම් ගන්න සිතට පීඩාවක් නැහැ නේද? දැන් ගණන් ශාස්ත්‍රය ඉගෙන ගත්තා, භාෂාව ඉගෙන ගත්තා, හැම දෙයකම සිතට පීඩාවක් තිබ්බනේ. නේ? භාෂාව ඉගෙන ගත්තා සිතට පීඩාවක් තිබ්බා. ගණන් ඉගෙන ගත්තා පීඩයි, විද්‍යාව ඉගෙන ගත්තා පීඩයි නේ. අමාරු වෙන්නේ කරේ. මිරිස් කන්න වගේ. නැත්තම් කටු හපන්න වගේ. අමාරු වෙන්නේද කරේ? ධර්මෙ එහෙම නැහැ. ධර්මයේ කොයි වගේද? ලදරුවා මව් කිරි ටික බොන්නා වගේ. hina වෙවි. සතුටින් පිනා යමින් තමයි ධර්මයේ පුරුදු වෙන්නේ, ධර්ම අවබෝධය වෙන්නේ, ධර්මය අහන්නේ. පැහැදිලිද?
අනික හැම විෂයක්ම එහෙම නෙවෙයි අමාරුයි කරන්න. ඒතර ඒක බරක්. ඒ නිසා ඉතින් මේ විදිහට පහසුවෙන් ධර්මයේ තේරුම් ගන්න පුළුවන් දේශනා අපි පහුගියේ කතා කළා. ඒ තේරුම් ගන්න දේ තවදුරටත් තවත් පිරිසිදු කරගන්නයි අද මේ දේශනාවේ කරුණ අපි කතා කළේ. අපි සෙත් පතනවා සිළු දෙනාටම මේ උතුම් ධර්මයන් ඊ타ත්ම ගුණගරුක සිතින් දරාගෙන තමන්ගේ ජීවිත බලවත් කර ගැනීම පිණිස සිළු දෙනාට වාසනාව උදා වේවා.